හායි ගයිස්, ඉතින් ඔන්න අද ඔයාලට ගෙනාවේ සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක් ගැන කියන්න. කලින් වීඩියෝ එකෙත් මං ඔයාලට කියලා දෙනවා අලුතෙන් වීඩියෝ එකක් ගේනවා කියලා. ඉතින් වැඩි කතාවක් නැතුව යන් අපි ඉවෙන්ට් එකට. ඉතින් මේ ඉවෙන්ට් එකේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ ටෝකන් දෙන්නේ. ඒ ටෝකන් ටික එකතු කරගන්න ඕනේ. හරිද? මං මේ දැනට තුනක් කරලා තියෙන්නේ. අපි මේ ටෝකන් ටික එකතු කරලා ඉවර වෙලා මේ යාළුවන්ට මේ ගිෆ්ට් කරන්න ඕනේ. හරිද? දැන් මෙතන මේ එකක් කරපුවාම හම්බ වෙනවා මේ මොනවද වවුචර් පහක්. හරිද? ඊට පස්සේ ඊළඟ එක නේම් චේන්ජ් කාඩ් එකක්. ඊළඟ එකේ අර ඩයමන්ඩ් කාඩ් එකක්. ඊළඟ එකේ ඩයමන්ඩ් නෝමල් කාඩ් එකක්. අන්තිම එකේ කොහොම හරි හම්බ වෙනවා ජෙම් 5000ක්. ඒකට හැබැයි ලක් එක තියෙන්න ඕනේ. හරිද? එක්කෝ iPhone එක නැත්තම් ජෙම් 5000ක් හම්බ වෙනවා. හරිද? ලක් එක තියෙන්න ඕනේ. ඊට පස්සේ දැන් මේ මං එකක් ඔයාලට කරලා පෙන්නන්නම්. අපේ ෆ්‍රෙන්ඩ්ස්ලා එක්කෙනෙක්ව අපි තෝරගෙන, හරිද? එයාට ගිෆ්ට් එකක් දෙන්න ඕනේ. හරිද? ආන් එහෙම. දැන් නෙක්ස්ට් දුන්නාම එයාට යනවා ගිෆ්ට් එක. හරිද? ඊට පස්සේ අපි මෙතන මේක පිරෙනවා. එහෙම 75ක් ගියාට පස්සේ. ඊට පස්සේ තමා අන්තිමේට ගන්න පුළුවන්. හරිද? ඉවෙන්ට් එක එහෙම ඉවර වෙනවා. හරිද? ඊට පස්සේ අනිත් ඉවෙන්ට් ගැන කිව්වොත් දැනට මේ ඔක්කොම ඉවරයිනේ. දැන් අන්තිම දවස්නේ යන්නේ අපි නේ. ඒ හින්දා අපි මේ ටික ඔක්කොම ඉවරයි. ඊට පස්සේ ඔයාලා ටොප් අප් ජෙම් 100ක ටොප් අප් කරොත් මේ ලස්සන ග්ලූ වෝල් එක ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ ජෙම් 300ක් කරොත් මාස්ක් එකයි, ජෙම් 500ක් කරොත් සපත්තු දෙකයි. එහෙම එහෙම මේ ටිකෙන් හම්බ වෙනවා. හරිද? ඒකට කරන්න ඕනේ ඔයාලා ID top up කරනවා නම් ජෙම් 100ක එහෙම ටොප් අප් කරනවා, නැත්තම් නෝමල් හරි ටොප් අප් කරන්න ඕනේ. හරිද? එහෙනම් ගයිස් අදට ගිහින් එන්නම්, පරිස්සමෙන් ඉන්න. බායි.